अटलो धामिंग कंपा नवी में गुणे तादि गुणे अकंपे गुणे गेना यद दुर्मडलावेन अप कथा करमीन अपे गौरवनीय स्वामी वहांसे महिंदागमने असुरें अपे लभिच में बुद्ध धर्म असुरें गुडने की चापे पेरणी सिंहल समाजे तुले सिंहल बौद्ध समाजे तुले विशेषें मे अटलो धामिंग कंपा नवी में तादि गुणे यम प्रमाणे करती बुना किला हितान पुरा परण कमी कवियन मटवन अभी महाचार्य कविया लसन वर्गियान वे मेमतीन जनकविया इक बहुत बनकवि बनकविया कविबन कविबन के बनकविया जनकवि बहुत जनकवि बनतीन मुगद ये महिंदागमने प्रतिफल से जन जीवित बुद्ध में कुछ पुद जनता मुद्दे मिनी बरनिंग सदु मुद्गत नोदी रद्द पैनी वर का गहाटत हेन नुआदिद खान भी यमने सिटी मुद्द दुख नहीं वेद हतरांग इमान और इन्ने मिनिस्टर दरगंडो ने हतरांग इमान के ही टियत लेड़े वेनवा लेड़े दुख है दिनवा खलवाई से आनवा मिलमुदार रिदिरत्तरां देपल वस्तु इडखाडंग भो संपत तीन तो हितन आप दुखने सपमय तीन ये परने तो युवा रंग विमने सिटी मु दुख नती विमान गेटिया मे दुख दुख रेनवा मनुष्य जीवित सप वगेम हरियाणी संपत् सपेन पूर्वा अब दुखा अब पशु में तीनवा के जीवित उमाई के धनगण सिटी मुद्दुख नतीमी कैमुत बड़गिन तामत पेरती कापी इंदिया दंडी लोक दिन रसवात्म दे मी पेनी मी पेनी तेरी रसवादी पेनी वागे हाई के लगे मुंब बनाक्यूत मांग पहुगे दस बनाक्यमे अब हितवादी बन पटांगे मरुण चित्र बास विहार की वाल पिंतूर चित्रांदिनीता मुल निदा पंसी इवरवन मट पूसे पुंजी टीका लुक पूसे मार बास निंद थिंक मे बन इवरवन का एक दीवा चित्रकर्म अंत अम तो अड़ कर्म अंत कला मंदिर को इनवागे सदेह बन इवरवन अटकाल नगेट साधु की नगेटे मंडी पस दीलाप पंसलटेनका बन टिका मी पेनी निंद गया मे पनी मी कैब बड़गे मी पड़ी तर रसवाद्यकनेर रसवाद्यकना रसमदे मी पे अभी बड़गिन मी पे कैव बड़गिन मगे अद्ध की मेटेट मी पे कैवत अनी कैवटो रईक बड़गिन मी पे कनकोट रसाई हेबे बड़गिन सपाई सतोषाई प्रीति अब बड़गिन दुखाई कंदुलाई इतना मार मी पेनी कुपिया अगल भाग्य अम्म पुलेंगेन जन पट्टम कूट दिब्बन लेटी मे लिडा दुखकों मी पेनी विंदु इध दनगत पड़ी पुटी तीर नगला अलट दागन खनवानी अलट दागन मी पेनी दिव दिखा लेव खनकोट्रे अरे अंगली आते पेटा इवे दी अतार वाला वेल मिट्टल सहकान मी पे नीत रही पनी मी कैम बड़गिन इध मी पे कैम बड़गिन मतक दिया
මිනි බරණින් සැදුමුත් ගත නොදිරත මැණික් ආවරණ ආයතන වලින් ගතගෙන ශරීරය සැදුමුත් කියන සරස ගත්තත් මේ දෑත් දෙපා දෑස් දෙකන් ඉතින් කලවයස යනකොට වැහැරිලා මේ රැලි වැටිලා හම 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 බුරුල් වෙලා මස් වේලිලා ඈ විරූප වෙලා ලෙඩ දුක් හැදිලා දිරහපත් වෙලා යනවා ගත ශරීරය මිනි බරණින් සැදුමුත් මැණික් ආවරණ ආයතංගේ කියන්නේ ඉහට තැල්ල කරට මාල ඉනට ඉසර කාලේ පරණ වස්ත්‍රයේ තිනට හවඩි පයට ගිජ්ජි දැන් නැට්ටුව විතරයි ඒව දන්නේ මේ අතට වලලු ඔක්කොම දාගෙන හිටියත් ඈ ජුවලරිය වගේ හිටියට ඉතින් ලෙඩ වෙන මහලු වෙන මැරෙන මිනිස්සු තමයි මේ ඉන්නේ. ඒ කියන්නේ දුක සැප දෙකම අපිට උරුමයි ඒකයි කියන්නේ. ඒ හින්දා කාට කාටද හිතාගන්න කියලා මතක තියාගන්නේ කියලා කියනවා. පැණිවර කගහටත් හෙනනවාද? හෙන ගහන්න හිටපුවාම පැණිවර කගහටත් හෙන ගන්නවා. මේක පැණිවර කගහ කියලා හෙනේ නවතින්නේ ආපහු යන්නේ. ඒක තමයි අටලෝ දහම කියලා කියන්නේ. ඉතින් මේ මේකට මුහුණ දෙන්න අපිට මානසික ශක්තියක් ඇත්තේ මොනේ? මේ කොයි දෙයක් අපිට පොදුයි කියන දැක්මක් ඕනේ අර ඉවසීමක් ඕනේ ඈ මැදිහත් සිතන්න ඕනේ දැන් අපි මහාචාර්යතුමා කියපු දෙයකට මම පොඩි දෙයක් මට ඒ වෙලාව මතක් වුණා එතුමා ද්වන්ද චරණේ ගැන කිව්වනේ හැම එකම දෙ ලාභ අලාභ යස අයස එතන දෙක දෙකනේ දෙන්නේ ඉතින් අපි ඇඟෙත් තියෙන දෙක දෙක තමයි ඇස් වලින් දෙකයි ඈ කන් වලින් දෙකයි නාහය සිදුරු දෙකයි කටවලුත් දෙකයි එකයි පේන්නේ. එතකොට අත් වලින් දෙකයි. මනුස්සය ඉන්න මං කියන්නේ කකුල් වලින් දෙකයි. අපි මේ බොඩි ඇතුලේ බැලුවොත් පෙනහළු දෙකයි. බඩවැල් දෙකයි. හදවතේ දෙපැත්තයි. හෘදය දෙකයි. මේ හැම දෙයක්ම ලෝකෙ ද්වන්දයක් තියෙනවා. මොලේ කුඩා මොලේ මහා. ආ මොලේ තියෙනවා. වකුගඩු දෙකයි. වකුගඩු දෙකයි. ඉතින් මේ හැම එකම මේ දෙක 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 තියෙනවා දිත්‍යයක් තියෙනවා දෙආකාරයක් ඉතින් වාගේ ලෝභ අලාභ දෙකම තියෙනවා ලෝකේ යසයස දෙකම තියෙනවා කීර්තිසහ මෙහෙම මේ හිතන්න කෙනෙක්ගේ මනස දියුණු වෙන්න ඕනේ බුද්ධිය වැඩෙන්න ඕනේ ඒක තමයි කියන්නේ මේ ලෝක ධර්මයේ තේරුම් ගන්න යථාර්ථයේ තේරුම් ගන්න ප්‍රඥාව ඕනේ එහෙම යම් ප්‍රමාණයකට නුවණ වැඩිච්ච කෙනෙකුට යම් ප්‍රමාණයකට අටලෝ දහමින් අකම්පිතව ජීවිතේ සාර්ථක කරගන්න පුළුවන්. ඒ නොවැඩිච්ච මනසක් ඇති කෙනෙකුට ඊලන්දාරිකම වරොත්තු දෙන්නේ නැහැ. තරුණකම. වැඩි හිටියට වැඩි හිටිකම වරොත්තු දෙන්නේ නැහැ. ඈ එයාගේ හිතේ සියල්ල දන්නවා කියලා. සියල්ල දන්නවා කියලා නොදන්න මේ කම්පියුටර් වලට ඇඟිලි ගහලා අමාරු වෙනවා. ඈ සමහර තැන් වල එහෙම වෙනවා දැන් මේ අපි දවසක් ගියා රූපවාහිනිය ආපු අලුත ලංකාවට රූපවාහිනිය සේවය දැන් මේ ITN කියන්නේ ස්වාධීන රූපවාහිනිය සේවය පළමුවෙනි රූපවාහිනිය සේවයනේ ලංකාවේ අවුරුදු 41 41ක්නේ දැන් ඉතින් අපි මේ ගෙදරකට ගියා ඒ ඒ ඒ වකවානුවේ ගෙවල් දෙක තුනක තමයි යමේම රූපවාහිනියක් තිබුණේ යන රූපවාහිනිය දාලා තිබුණා ඒකේ මොකද්ද ළමයි බලනවා ළමයි දිව්වා ස්තූපේ බිම වාඩිලා හිටපු පොඩි උන් ටික දිව්වා අපි ගොඩ වෙනකොට අපි වාඩි වුණාම මාම කෙනෙක් ආවා වයසක එවිලා මේ ස්වාමීන් වහන්සේ වැඩ ඉන්න කියලා මේ මොකද්ද මේ ළමයි මේකක් දාලා මේක කැතයිනේ මේ හාමුදුරුවෝ ඉන්නවා මේක වහපල්ලා කිව්වා කවුරුවත් නැහැ මේ මාමා මේක වහන්න දන්නේ නැහැ කෑගේ වහ එහාට මෙහාට කවුරුවත් ආවේ නැහැ රූපයිනේ නිවන්න අන්තිමේදී මාම එයාගේ පරණ සර්මක් ගෙනලා වැළුවා. වැඩි හිටියෝ ඉතින් ඔය හැම එකම දන්නේ නැහැ කියලා. මේක මේ ස්වාමීන් වහන්සේ බලන්න හොඳ නැහැ කියලා. රෙද්දකින් පරණ සර්මක් ගෙනලා වැළුවා ඉතින් මේ. ඉතින් මේ ඒක තමයි කියන්නේ. හැම දෙයකම දෙපැත්තක් තියෙනවා. ඉතින් වැඩි හිටියා දැනගන්න ඕනේ මම ඉතින් මේ වැඩි හිටියවත් ස්ථිර නැහැ. නිතිය නැහැ. මැරෙනවානේ. වැඩි හිටියෝ ඉතින් ඒ කොයි දෙකින් මත් නොවී උමතු නොවී උපේක්ෂාසහගත විවසිල්ලෙන් අවබෝධයෙන් කටයුතු කරනවා නම් අටලෝ දහමින් කෙනෙකුට කම්පා නොවී ජීවත් වෙන්න පුළුවන්. ඒ මට අවසර දෙන්න මහාචාර්යතුමා කතා කරන ගලින් පාලක මැදට යන පාරවිඩ කීපයක් සත්.